ඉතින් අපි අද මේ ගෙනත් තියෙන්නේ ඔයාලට අලුත්ම සාරි එකතුවක්. ඉතින් මේ සාරිය ගත්තොත් එහෙම මේ සාරිය ස්ට්‍රයිප් සිල්ක් මැටීරියල් එක තමයි යන්නේ. ඒකත් එක්කම මේකේ යනවා පොඩි ප්‍රින්ට් එකක්. ඒ ප්‍රින්ට් එකත් එක්ක මේ සාරියේ වටේට යනවා පොඩි එම්බ්‍රොයිඩර් ඩිසයින් එකක් එක්ක පොඩි සීක්වෙන්ස් ඩිසයින් එකක්. ඉතින් මේ සාරිය ඔයාලට පුළුවන් ඔයාලගේ ඕනම අවස්ථාවකට අඳින්න. මේ සාරි එකත් අලුත්ම සාරි එකක්. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේ සාරි එක ප්ලේන් ගිහිල්ලා පොඩි බෝඩර් එකක් තමයි යන්නේ. මේ සාරි එක ඔයාලට කන්වකේෂන්, ග්‍රැජුවේෂන්, ඔෆිස් වෙයාර් ඒ ඕනම එකකට අඳින්න පුළුවන්. ඉතින් මේකෙත් කලර්ස් රාශියක් අපි ගාව තියෙනවා. ඩාර්ක් කලර්ස්, ලයිට් කලර්ස් ඒ ඕනම කලර් එකකින් ඔයාලට විජය සාරි මන්දිරයට ආවොත් මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ සාරි එක සොෆ්ට් කොටන් මැටීරියල් එකෙන් යන සාරි එකක්. මේකේ බතික් ඩිසයින් එකක් තමයි යන්නේ. අපි සාමාන්‍යයෙන් අඳින බතික් සාරියක් නෙමෙයි. මේක ඊට වඩා ගොඩක්ම වෙනස් මොඩර්න් විදියට තමයි යන්නේ. ඒ වගේම මේකේ පොඩි ඩිසයින් එකක් යන්නේ වටේටම. චූටි ස්මෝල් බෝඩර් එකක් එක්ක යන්නේ. ඉතින් මේකත් ගර්ල්ස්ලට ඕනම කෙනෙක්ට වයස් භේදයකින් තොරව මිලදී ගැනීමේ හැකියාව තියෙනවා.